හරි. හැලෝ. මිතුර දුවමු. ආයුබෝවන් යාළුවනේ, welcome to Gayan Vlogs. මේ අද අපි ඉතා මේ ඝන වනාන්තරයක පොඩි මේ සිරි නැරඹීමට පැමිණි අවස්ථාව මේ මොහොත ඔබලාට පේනවා නේද? සියලු දෙනා ඉතා සහයෝගයෙන් සමාදානයෙන් මේ පරිසරයේ ලස්සන අපූර්ව අත්විඳින ආකාරය ඔබට බලන්න. මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ගයාන් ව්ලොග්ස්. ඉවරයි ඒක, ඒ ඉවරයි. මේ බලන්න මේ ගල් වල තියෙන අපූර්ව ඉතා වටිනා ගල් මේවා. බලන්න මේ ගස. මේක ඉතා වටිනා ඖෂධ පැළෑටියක්. යාළුවනේ ඔබට මේ අවස්ථාවේ මොකද්ද කියන්න තියෙන්නේ? මොකද්ද මේ ගමන ගැන හිතෙන්නේ? විශිෂ්ටයි, උත්කෘෂ්ටයි. මේ වගේ ගමනක් සංවිධානය කිරීම ගැන ඔබලා මට මොකද කියන්නේ? ස්තුතිවන්ත වෙනවා. අපි උඩට ගියාම මට ස්තුති කරන්න. දැක්කනේ යාළුවනේ, යාළුවන්ගේ තියෙන කැපවීම උනන්දුව ඔය කට්ටියට පේනවා නේද? කනවනේ තව ටිකක්. මේ ඒ ඇයි බං දුවන්නේ? මේව තමයි ඉතින් අපි මේ පරිසරයේ ලස්සන පරිසරය නරඹමින් අපේ ගමනාන්තය දක්වා අපි ළඟා වෙනවා. බලන්න මේ ගස්වැල් වල තියෙන අසිරිය. මේවා රැක ගැනීම අපේ වගකීමයි. බලන්න මේ වනයේ තියෙන අසිරිය. මේ තමයි වන සත්තු. අපි පැමිණියා. දැන් උඹ කිව්වනේ. අපගේ තරණය අවසාන අදියරට. අපි මේ පැමිණ සිටින්නේ අපේ ගමනේ අවසානය. මේ තියෙන්නේ ඇපල් ගසක්. මේ තියෙන දුර්ලභයි ශ්‍රී ලංකාවේ රටවල් දුර්ලභ ඇපල් ගසක් ලංකාවේ වැසි වනාන්තර වල හැදෙන ඇපල් ගසක්. ඔව් දැන් හරි. අපිට මේ ගමන අවසානයේදී හමු වෙනවා ගලදාරි හෝටලය. අරුව කියන මේ අර ඉස්සර රජුරුව කපපු ගල්. කවුද මල්ලි මෑ? ඔව්. අපි මේ ආදිවාසීන්ගේ ගුහාවකට ලං වෙමින් පවතින්නේ. මේ අවස්ථාව අපේ යාළුවන් ඉතා වටිනා සොයා ගැනීමක් කරා. ක්‍රිස්තු පූර්ව 2000ක් ක්‍රිස්තු පූර්ව 2500ක් පමණ පැරණි මේ ගල් ලෙන. ගල් ලෙන ඉතා අතීතයේ අපේ අතීතයේ දක්වා දිව යනවා. මේ අදි හීන මානවයා. ඒකේ ඉඳලා මේ අලු පාට සතෙක් දිව්වා. සතෙක් දිව්වා බලන්න අපි හිතන්නේ නිට්ටෑවෙක් කියලා ඒ ගල් ගුහාව අස්සේ සිටලා. ගස් කල වැද්දෙක් මේ ගස් කල වැද්දෙක් වගේ සතෙක් දිව්වා. අපි දැන් ඌ ගැන පරීක්ෂණයක් කරන්න යොමු වෙලා සිටින්නේ. බලමු මිතුරු අපිත් එක්ක ඉදිරියටම රැඳී සිටින්න. මගේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. යාළුවන්ටත් දැනගන්න share කරන්න මගේ channel එක. ගාන් බ්ලොග්ස්. මේ මං නම් හිතන්නේ මේ අපි කන්න වටේ කැරකෙනවා බං. ඔව් බලන්න යාළුවනේ. අපි ඇදේ මනරම් ගල. ගම තියෙන්නේ ආන් අහරේ. ගල හිටියාව. ඒක නෑ තවත් එහා බං. අර පැත්තේ තියෙන්නේ. ගලේ වෙල, ගලේ වෙල. මේ නඩේ කුඩා යම. කොහෙන් බැස්සේ? සුන්දර පරිසරය. අපිට මේ අවස්ථාවේ මිදි ගසක් හම්බුණා. මිදි ගස් නෑ බං වැල්. ආ ඔව්. මේ තියෙන්නේ මිදි වැල. මිදි අල තියෙනවා. අල බැහැලා තියෙන්නේ මිදි වල. මිදි අල. මේ තියෙන අල මුල. බොලුත් පේනවා. අපි මේ අපි වෙන කන්දකට යන්නේ. යකෝ මේ බෝග තියෙනවා. අඩේ අර කැටවල කන්දනේ බං. අඩේ බෝග. අපි වෙන කන්දකට යන්නේ. මේ බේගොඩ කන්ද පැත්තට ඉන්නේ බං. කිව්වා. හරි. අපි නැවතත් තවත් ව්ලොග් එකකින් හමු වෙමු. අවසන් එහෙනම් මං අවසන් කරනවා. නැවතත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන මං ඔබ සියලු දෙනාට සමු දෙනවා. අවසානයටත් මං කැමතියි කියන්න මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා share පාරක් දාන්න. Thank you. Disconnect. Shamika Vlogs..